කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා හැමෝම ගොඩක් හොඳින් කියලා. ඔන්න අද මම ඔයත් එක්ක ෂෙයා කරගන්නේ ගෙදරදීම ඉක්මනින්ම හදාගන්න පුළුවන් බර්ගර් එකක් ගැන. මම මේකට අවශ්‍ය කරන අනිත් දේවල් ටික රෙඩි කරගෙන ඉවරයි. දැන් මම පෑන් එකක් ලිපේ තියාගෙන බටර් ටිකක් දාගෙන බන් ටික රත් කරගන්නවා. මම අද ගත්තේ මේකට eggs, ඒ වගේම tomato සහ onion. ඉතින් ඔයා කැමති දේවල් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම tomato sauce ඕනේ. ඒ වගේම තවත් ඕනේ butter. ඉතින් දැන් හොඳට මේ විදිහට බනිස් ටික රත් වෙලා තියෙන්නේ. මම අනිත් පැත්ත හරව ගන්නවා. මට ඇත්තටම ළමයි පොඩ්ඩක් බනිස් රත් වෙලා වැඩි වුණා. ඉතින් ඔයා ඒක අනිවාර්යෙන්ම බලලා අවශ්‍ය ප්‍රමාණයේදී බා ගන්න. පේනවනේ පොඩ්ඩක් විතර කර වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපි යමු කොහොමද මේ බර්ගර් එක හදාගන්නේ කියලා බලන්න. ඕකේ ගයිස්, ඉතින් දැන් මේ විදිහට මම බන් එක කපාගෙන තියෙනවා. ඔයාට පුළුවන් ඊට පස්සේ බටර් මේ විදිහට ඇප්ලයි කරගන්න. දැන් අපිට පුළුවන් මේ විදිහට බන් එකට ෆිලින් එක දාලා සම්පූර්ණ කරගන්න. අද මම භාවිතා කරන්නේ ගයිස් ඔම්ලට් එකකින් half. මොකද මේ බන් එක හරිම පුංචි. ඉතින් ඔයාගේ බන් එකේ ප්‍රමාණයට ඔයාට මේ පිරවුම යොදවලා සම්පූර්ණ කරගන්න පුළුවන්. ඉතින් ගයිස් මේ බන් එක එළියෙන් ගත්තනම් සාමාන්‍යයෙන් රුපියල් 170ක් එහෙම නැත්නම් 200ක් කිට්ටු වෙන්න වගේ යනවා. ඉතින් මෙහෙම බන් එක එළියෙන් අරගෙන ගෙදර තියෙන ද්‍රව්‍ය වලින් හරිම පහසු විදිහට රසට කන්න පුළුවන් සහ හරිම සේෆ්ටි විදිහට බන් එකක් බර්ගර් බන් එකක් ගෙදරදීම හදාගන්න පුළුවන්. මේ පිරවුමට ඔයා කැමති විදිහට තව vegetables, ham වගේ දේවල් භාවිතා කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේක මම හදාන්නේ හස්බන්ඩ් නිසා අද සලාද කොළ නැතුව තමයි හැදුවේ. ඉතින් මගේ එකට මම සලාද දාගෙන තමයි හැදුවේ. ඉතින් හදලා බලන්න. මම හිතනවා මේක useful වේවි කියලා. Thanks for watching guys. See you. Bye.